නෑ එහෙමනම් කරන්න විදියක් නෑ. ඒ කියන්නේ ඔයා ගාව දැන් තියෙන Windows 10 හොර එකක් නම් එහෙම නැත්නම් KMS දාපු එකක් නම් ඔයාට දැන් Windows 11 වලට අප්ඩේට් කරන්න බෑ අර හොර කොපි එකෙන්. ඔය කියන්නේ Microsoft එකෙන් එහෙම කරන්නේ නෑනේ. ඔයා Windows 10 උත් හොරට අරගෙන 11 උත් ඔයා තියාගන්න කියලා දෙන්නේ නෑනේ. ඔව් දැන් 10 වලට කීයක දැම්මා 10 එක ඇක්ටිව් කළා. ඊට පස්සේ ඉන්සයිඩර් වලින් ගිහලා රෙජිස්ටර් වල වෙලා 11 වලට අප්ඩේට් කරගන්න. ඔව් ඒ විතරක් නෙමෙයි දැන් 11 වලට ඔහොම අප්ඩේට් කරගත්තාම ඔය එන්නේ ඉන්සයිඩර් එකනේ. දැන් අවුරුද්දේ අන්තිමට එනවනේ ඔරිජිනල් Windows 11 Pro එක. ඒකත් නොමිලේම හම්බ වෙනවා. මේ පළවෙනි පාර කරන වියදම විතරයි වාට කරන්න තියෙන්නේ. එහෙම කරන්නකෝ දැන් වීඩියෝ එක බලන්නකෝ. ඉතින් ඊයේ මම වීඩියෝ එකක් දැම්මා Windows 11 පළවෙනි ඉන්සයිඩර් ප්‍රිවිව් එක කොහොමද ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් මේක ගන්න තියෙන අර කලින් වගේ ISO ෆයිල් එකක් විදියට අර හොර කොපි එකක් නෙමෙයි. මේක කෙලින්ම Microsoft ලගේ ඔරිජිනල් සයිට් එකෙන්ම ඩවුන්ලෝඩ් වෙලා අපේ කම්පියුටර් එක අප්ඩේට් වෙන ක්‍රමයක්. ඉතින් ඊයේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට පොරොන්දු වුණා හෙට මේ ගැන තවත් වීඩියෝ එකක් කරන්නම් කියලා ඔයගොල්ලන්ගේ රික්වෙස්ට් අනුව. ඉතින් ගොඩ දෙනෙක් මට මැසේජ් කරලා කියලා තිබ්බ Instagram එකට මැසේජ් සෑහෙන ප්‍රමාණයක් ආවා ඔයගොල්ලන්ගෙන් අපි ගාව තියෙන හොර කොපි එකක්. එහෙම නැත්නම් අපි KMS දාලා ඇක්ටිව් කරලා තියෙන. අපි ක්‍රැක් කරලා තියෙන්නේ. ඉතින් අපි කොහොමද දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට කියන්න දෙන්නේ මේ වගේ ක්‍රැක් version එකක් පාවිච්චි කරන එකේ ඔයගොල්ලන්ට ලොකු අවදානමක් තියෙනවා. ransomware එකක් කරනවා, virus එකක් එන්න, එහෙම නැත්නම් ඔයාගේ OS එක corrupt වෙනවා වගේ ලොකු දෙයක් තියෙනවා. ඒ වගේම ඔයාට ඉස්සරහට එන Microsoft update වලට යන්න පුළුවන් කමක් නැහැ මේ විදිහේ හොර කොපි එකක් ඔයා පාවිච්චි කරනවා නම්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ කොහොමද ඉතාමත් අඩු මුදලකට Windows 11 ඔරිජිනල් එකක් ඔයාගේ කම්පියුටරයට දාගන්නේ කියලා. ඉතින් ඔයාට දැන් ඕමනාව තියෙන Windows 11 Pro version එක ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්න නම් ඔයා දැන් පාවිච්චි කරන ඔපරේටිං සිස්ටම් එක Windows 10 Pro එකක් වුණොත් තමයි ඔයාට පුළුවන්කම තියෙන්නේ කෙලින්ම Windows 11 Pro වලට අර මම ඊයේ වීඩියෝ එකේ කියලා දීපු විදිහට අප්ඩේට් එක ගහගන්න. ඉතින් ඊයේ වීඩියෝ එක බැලුවේ නැත්නම් උඩ YouTube කාඩ් එකක් තියෙනවා. එතනින් බලලා එන්න. ඉතින් මේ විදිහට Windows 11 Pro වලට අප්ඩේට් කරගන්න නම් ඔයා ගාව Windows 10 Pro ඔරිජිනල් එකක් තියෙන්න ඕනි. ඉතින් ඕගොල්ලෝ Microsoft ලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බැලුවොත් එම Microsoft වෙබ්සයිට් එකේ පෙන්නනවා $199ක් විතර වෙනවා කියලා. මේ විදිහට Windows 10 ඔරිජිනල් රිටේල් version එක ගන්නවා නම්. හැබැයි රිටේල් version එක ගන්න $199ක් වියදම් කරන්න ඕනේ නැහැ. $199ක් කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 40000ක් විතරනේ. ඉතින් එච්චර වියදම් කරන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන්කමක් තියෙනවා Windows 10 Pro OEM key එකක්. එහෙම නැත්නම් Original Equipment Manufacturer කියන key එකක් අරගෙන බොහොම අඩු මුදලකට ඔයාගේ දැන් තියෙන Windows 10 Pro එක අප්ග්‍රේඩ් කරගන්න. එහෙම නැත්නම් ඔයා ගාව දැන් Windows 10 Pro නැත්නම් ඔයාගේ කම්පියුටර් එක ෆෝමැට් කරලා Windows 10 Pro ඔරිජිනලි ඔයාට Microsoft site එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ISO එක. ඒක ඉන්ස්ටෝල් කරන ගමන් අර key එක දීලා ඔයාගේ Windows 10 Pro activate කරගන්න. ඉතින් ඒ විදිහට Windows 10 Pro active කරගත්තට පස්සේ ඔයාලට පුළුවන්කමක් තියෙනවා මම ඊයේ වීඩියෝ එකේ කියලා දීපු විදිහට Windows 11 වලට ඔයාගේ කම්පියුටරේ ඔරිජිනලි ඔෆිෂියලි අප්ඩේට් එක කරා අප්ඩේට් කරගන්න. ඉතින් ඊට පස්සේ සදාකාලිකවම ඔයාගේ මේ key එක expire වෙන්නේ නැහැ. ඔයාගේ කම්පියුටර් එකේ තියෙනකම්ම ඔයාගේ කම්පියුටර් එක Windows ලා ඉස්සරහට එන අප්ඩේට් වලට වැලිඩ් වගේම ඔරිජිනල් Windows පාවිච්චි කරන කම්පියුටර් එකක් බවට පත් වෙනවා. ඉතින් දැන් ඕගලන්ට සමහර විට පොඩි ප්‍රශ්නයක් ඇති මොනවද මේ OEM එහෙම නැත්නම් Original Equipment Manufacturer key කියන්නේ කියලා. OEM සහ retail විදිහට අපිට keys විතරක් නෙමෙයි ගන්න පුළුවන්. අපිට hardwares ගන්න පුළුවන්. කම්පියුටර් වල motherboard processor වගේවත් ගොඩක් අඩු මුදලකට OEM equipment ගන්න පුළුවන්. ඉතින් මේ Original Equipment Manufacturer key සහ එහෙම නැත්නම් OEM බඩු සහ retail version අතර තියෙන වෙනස මොකක්ද කියලා ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් ඒ ගැන අනිවාර්යෙන් පළල comment section එකේ කියලා තියන්න. ගොඩක් comments આવොත් මම මේ දෙකේ වෙනස පැහැදිලි කරලා වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඉතින් ඒකින්ද මේකේ සම්පූර්ණයෙන්ම legit මේවා Microsoft එකෙන්ම තමයි purchase කරලා තියෙන්නේ. මේවා ඔයගොල්ලෝ activate කරද්දිත් වෙනම කිසිම crack එකක් අර එහෙම මොකුත් නැහැ. කෙලින්ම Windows වලට ගහලා internet connection එකක් තියෙද්දි activate කියලා දීපු ගමන් Microsoft එකේ server එකක් කරාම ඔයාගේ account එකට bind වෙලා active වෙනවා. හැබැයි account එකට bind වෙලා active වුණාට ඔයාගේ කම්පියුටරයට විතරයි මේවා පාවිච්චි කරන්න පුළුවන්. ඔයා වෙනත් කම්පියුටරයක් කවදාරි ගත්තොත් එහෙම නැත්නම් අලුත් කම්පියුටරයකට ඔයාගේ Microsoft account එක connect කළා කියලා ඒක activate වෙන්නේ නැහැ. ඔයාගේ කම්පියුටරේ active කරන්න මේ OEM key එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට එන
Windows 10 updates, Windows 11 updates ඕන එකක් ගන්න මේ key එක valid. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ key එකක් ඔයා බොහොම අඩු මුදලකට purchase කරන්න කියලා. ඉතින් ඔයාට Windows 11 originally පාවිච්චි කරන්න කැමති නම් ඉස්සෙල්ලාම ඔයා Windows 10 එක original කරන් ඉන්න බෑ. ඉතින් ඒ වැඩේ කරන්න ඔයා දැනටමත් crack copy පාවිච්චි කරලා තියෙනවා නම් ඔයා එක සැරයක් format කරලා ඉන්න කියන එක තමයි මගේ recommendation එක. එහෙම නැත්නම් ඔයා දැනට active කරපු නැති එකක් තියෙනවා නම් activate Windows කියලා මෙන්න මෙතන කෙරවලෙන් පෙන්නනවා නම් ඔයාට පුළුවන් මගේ පල්ලෙහා description එකේ තියෙන මේ link එක පාවිච්චි කරලා ඉවර වෙලා මෙන්න මේ website එකට එන්න. ඉතින් ඔයා crack එකක් පාවිච්චි කරන් තියෙනවා නම් මම ඔයාට කියන්නේ මෙන්න මේකේ මෙන්න මෙතන site එකක් දාලා තියෙනවානේ. මේ https microsoft.com Windows 10 download කියලා. ඉතින් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා Windows 10 Pro ISO file එක download කරගන්න. ඒ වගේම ඔයාගේ දැනට කම්පියුටරේ තියෙන Windows 10 Home එකක් නම් ඔයාට ඒ Home එකට මේ key එක පාවිච්චි කරන්න බෑ. Home වලට වඩා උඩ version එකක් නේ Pro කියලා කියන්නේ. ඉතින් ඔයා Pro එකක් ආයි install කරගන්න වෙනවා ඔයා කම්පියුටරේ. ඉතින් ඔයාගේ තියෙන version එක බලන්න this PC කියන icon එක උඩ right click කරලා properties වලට ගියා නම් දැන් මගේ මේකේ තියෙන Windows 11 Pro මෙන්න මෙතන පෙන්නනවා Windows 10 Pro ද Home ද මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් මෙතන Home කියලා තියෙනවා නම් ඔයා Home Pro නැතුව වෙන Windows 10 Pro නැතුව වෙන version එකක් තියෙනවා නම් ඔයාට මම recommend කරන්නේ මෙන්න මෙතනින් ගිහිල්ලා ඉස්සෙල්ලාම Windows 10 download කරගන්න. මේ link එකට ඔයා ගියාට පස්සේ ඔයාට පුළුවන්කමක් තියෙනවා මෙන්න මෙතනින් tool එකක් අරගෙන ඔයාගේ pen එකටම Windows 10 original එක දාගන්න. දාගෙන ඒකෙන් ඔයාගේ computer format කරන්න. format කරලා මෙතනින් buy කරන key එක ඔයාට ඒකට active කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාට දැන් තවත් ප්‍රශ්නයක් තියෙනවා ඇති. මෙතන $19ක් පෙන්නනවා key එක. හැබැයි මම වීඩියෝ එක පටන් ගනිද්දී ඕගොල්ලන්ට බොරුද කිව්වේ? $15යි කියලා. නෑ මේක ඔයාට $15ට ගන්න පුළුවන්. ඉතින් ඒ වැඩේ කරන්න ඔයා මෙන්න මෙතන buy it now කියන එක click කරන්න. buy it now කියන එක click කරාම ඔයාට account එකක් හදාගන්න කියනවා. ඉතින් අන්නේ account එක හරහා තමයි ඔයාගේ purchase ඔක්කොම සිද්ධ වෙන්නේ. මේකෙන් මේ Windows key විතරක් නෙමෙයි අනිත් හැම එකක්ම උනත් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙහෙම account එකක් හදාගන්න ඔයාට කැමති නම් මෙතනින් sign up දීලා email දීලා හැම කරන්නත් පුළුවන්. ඉතින් මම ලේසියට මෙන්න මෙතනින් Google icon එක click කරලා මගේ Google account එකෙන් log වෙනවා. ඉතින් ඔයාටත් මේ වැඩේ කරන්න පුළුවන්. මේ වැඩේ තමයි ලේසිම option එක. ඔයාට account එකක් හදාගන්න තරම් බලාගෙන ඉන්න ඕනේ නැහැ. ඉතින් අන්න එහෙම Google account එකෙන් log වුණාට පස්සේ ආයිත් ඒ විදිහටම log වෙලා ඔයාට මෙන්න මෙතනින් පෙන්නනවා log වෙලා ඉන්න කියලා ඔයාගේ email address එක. ඊට පස්සේ ඔයාට පුළුවන්කමක් තියෙනවා මෙන්න මෙතන buy now කියන එක click කරන්න. ඉතින් මේ buy now කියන එක click කරාට පස්සේ ඔයාලට පෙන්නනවා $19.39යි. ඊට පස්සේ we will send the product to your email address. email එකට එවනවා කියලාත් කියනවා. කියන්නේ email එකට ඔයාලට key එක එනවා. ඔයාලට active කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මේක $19ට ඔයා purchase කරන්න යන්න එපා. ඔයාට මෙන්න මෙතන promo code කියන එකට Dinuka Wijesinghe කියන එකේ මුල් ලකුණු විදිහට DW කියලා ගහලා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න 20 කියලා ගහන්න පුළුවන්. එහෙනම් හොඳට මතක තියාගන්න මේ ප්‍රෝමෝ කී එක DW20 කියන එක ගහලා apply කියන එක ක්ලික් කරා නම් කෙලින්ම 120ක ඩිස්කවුන්ට් එකක් ඇඩ් වෙලා $15.5කට ඔයාට මේ කී එක ගන්න පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් දැන් ඔයාට තියෙන්නේ $15.5යි වගේ ගන්න. proceed to checkout කියන එක ක්ලික් කරන්න. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාගෙන් අහනවා payment method එක මොකක්ද කියලා. ඉතින් මේ payment method එක විදිහට ඔයාට PayPal එහෙම නැත්නම් Visa හෝ Mastercard එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනිත් Bitcoin වගේ wallet තියෙනවා නම් ඒවෙන්නුත් ගෙවන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාගාව තියෙන Visa card එකක් හරි Mastercard එකක් හරි නම් මෙන්න මේ option එක පාවිච්චි කරන්න. ඉතින් මම මේ වෙලේ PayPal එකෙන් ගෙවනවා. ඔයගොල්ලන්ට PayPal එකෙන් ගෙවන්නත් පුළුවන්. ඉතින් එතකොට මට පෙන්නනවා ඒගොල්ලෝ පොඩි transaction fee එකක් ගන්නවා. ඒකත් එක්ක $16ක් විතර වෙලා තියෙනවා. ඉතින් මම මේක pay now කියන එක ක්ලික් කරනවා. ඉතින් pay now කියන එක ක්ලික් කරාට පස්සේ මාව අරගෙන යනවා PayPal එක හරහා සල්ලි ගෙවන්න. ඉතින් payment එක කළාට පස්සේ ඔයාලට පෙන්නනවා your order has been successful and your payment arrival time depends on the mode of payment කියලා කියනවා. ඉතින් ඒ කියන්නේ අපි pay කරපු විදිහ අනුව එයාට payment එක හම්බ වෙයි කියලා. ඒ වගේම ඔයාට පෙන්නනවා මෙන්න මෙතන order number එක මෙන්න මේකයි කියලා. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙන ඔයාගේ ඊමේල් එක චෙක් කරන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති ඔයාගේ ඊමේල් එකට ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට උඩින්ම. ඉතින් ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා link එකක් දාලා තියෙනවා. ඉතින් අන්නේ link එක ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ order page එකටම ආයිත් යන්න. ඉතින් මෙන්න මේ order page එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒකේ තියෙනවා views key code කියලා එකක්. ඉතින් අන්න එක ක්ලික් කරාට පස්සේ ඉතින් මේ තියෙන ඔයාගේ Windows 10
Pro OEM key එක. ඉතින් මේ key එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයා Microsoft Windows 10 Pro ඔයාගේ කම්පියුටරේට install කරන වෙලාවට. එහෙම නැත්නම් ඔයා දැනටමත් Windows 10 Pro දාලා active කරලා නැත්නම් ඒත් බොහොම ලේසියෙන් activation වලට ගිහිල්ලා මේ key එක දෙන්න. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ Windows 10 Pro එක active වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන්කමක් තියෙනවා Windows 11 වලට upgrade කරගන්න Diu කියන channel එකට දාලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ දැන් තියෙන system එක originally active කරගන්නේ Windows 10 Pro Microsoft එකේ key එකක් පාවිච්චි කරලා. ඉතින් මේ විදිහට key එක purchase කරද්දී අර discount එක ගන්න ඕන නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා අර DW20 කියන මගේ key එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් coupon code එක පාවිච්චි කරන්න. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. මේ වීඩියෝ එකෙන් ඔයාට දැන් idea එකක් ඇති කොහොමද Windows 10 Pro original key එකක් අරගෙන ඔයාගේ computer එකට ඒක active කරලා ඊට පස්සේ Windows 10 වලට upgrade වෙන්න කියලා. ඉතින් මේ විදිහට මේ website එකෙන් ඔයාට ගන්න පුළුවන් වෙන්නේ Windows key විතරක් නෙමෙයි මේකේ Office තියෙනවා. ඒ වගේම වෙනත් games වලට අදාළ software තියෙනවා. වෙනත් බහුතරයක් software වල OEM keys බොහොම අඩු මුදලකට මේකේ විකිනනවා. ඉතින් මේ ඕනිම key එකක් ඕනිම software එකක් ගන්න ඔයාට අනිවාර්යයෙන්ම මගේ අර DW20 කියන discount code එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ discount code එක බැරි වෙලා හරි වැඩ කළේ නැතොත් එහෙම අනිවාර්යෙන් පල්ලා comment section එකේ comment එකක් දාලා තියන්න. මට පුළුවන්කමක් තියෙනවා ඒ discount code එක වැඩ කරන්න පුළුවන් විදිහේ link එකක් ඔයාට එවන්න. ඔයාට ඕනිම software එකක් 120ක් මිල අඩු කරලා මේ website එකේ මිලට ගන්න. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.